හොඳයි සියලු දෙනාම අයබෝන් කියලා පිළිගන්නවා පික්සල් ආර්ට් YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ කොහොමද මේ වගේ dramatic black and white effect එකක් හදාගන්නේ කියලා. හොඳයි මුලින්ම කරන්න තියෙන්නේ මේ විදිහට image වලට යන්න. ඊට පස්සේ calculations වලට යන්න. ඊට පස්සේ මේ වගේ tab එකක් එනවා. මේකෙදි source 1, source 2 කියලා තියෙනවා. ඒ වගේම blending mode එකක් තියෙනවා. මේකෙදි ඔයාලට කරන්න තියෙන්නේ තමන්ට ගැළපෙන blending mode එක තෝරගන්න. මම මේ උදාහරණයේදී multiply කියන එක තෝරගන්නවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ source 1 එකේ තමන්ට ගැළපෙන channel එක තෝරගන්න. මේකෙදි මට ගැළපෙන්නේ green channel එක. ඔයාලට ගැළපෙන channel එක තෝරගන්න. ඊළඟට source 2 කියන එකේදී මම blue කියන channel එක තෝරගන්නවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ තමන්ට ගැළපෙන opacity එක තෝරගන්න. මම මෙතනදී 75ක් දානවා. හොඳයි මේ විදිහ මට හොඳයි. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේ result කියන එකට ඇවිල්ලා මෙතනදී new channel කියන එක select කරන්න. ඊට පස්සේ okay කරන්න. හොඳයි ඊළඟට කරන්න තියෙන්නේ channel palette එකට ගිහිල්ලා මේකෙදී alpha 1 කියලා channel එකක් හැදිලා තියෙනවා. මේකෙදී control A press කරලා මේ විදිහට selection එකක් ගන්න. ඊළඟට control C කියන එක press කරලා copy එකක් ගන්න. ඊට පස්සේ නැවතත් layer palette එකට ඇවිල්ලා අලුත් layer එකක් create කරන්න. ඊට පස්සේ කරන්න තියෙන්නේ control V press කරලා මේ විදිහට copy එකක් ගන්න. හොඳයි මේකදී ඔයාලට පුළුවන් මෙතනින් මේ විදිහට curves adjustment එකක් හදලා තව ටිකක් මේකේ effect එක ලස්සනට හදාගන්න. මේකෙදි මම මේ hand tool එක select කරලා මේ විදිහට මේ highlight පොඩ්ඩක් වැඩි කරනවා. ඒ වගේම මේ darkness එක පොඩ්ඩක් අඩු කරනවා. හොඳයි මං හිතනවා ඔයාලා අද දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් ඔයාලා දෙයක් ඉගෙන ගත්තා නම් මේ වීඩියෝ එක like කරන්න, share කරන්න, ඒ වගේම මතක ඇතුව subscribe කරන්න අපේ channel එක. ඒ වගේම ඊට හැපැත්තේ තියෙන පුංචි bell button එක click කරන්න. එතකොට අපි දාන වීඩියෝ එක ඔයාලට ඉක්මනින්ම ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන්. හොඳයි තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලට සුබ දවසක්. මම කසුන් චාමර මෙන්ඩිස්.